I am going to show you the Cube channel. This is the video of the Armaggeddon brand keyboard and mouse. This is the keyboard and mouse. This is the video of the Armaggeddon brand. ඉතින් මේ දේ අපේ keyboard එකේ box එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක unbox කරගමු මුලින්ම. ඉතින් මේ දේ බලන්න පුළුවන් අපේ gaming mouse සහ keyboard එක. ඉතින් අපි මේ දේ එළියට ගමු. ඉතින් අපි keyboard එකත් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් cover කරලා ඉන්නේ. අපි මේ cover එකත් අයින් කරගමු. ඉතින් අපිට මේ keyboard එක බලා ගන්න පුළුවන් ඉන්නේ 7 colors backlighting effects. ඉතින් අපිට මේ විදිහට colors 7කින් මේකේ lights බලා ගන්න පුළුවන්. ඒ වගේම soft keys බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ තවත් විශේෂ අපිට බලා ගන්න පුළුවන් වෙන මෙන්න විදිහේ multimedia shortcut keys. ඉතින් මේ ප්‍රධාන වශයෙන් මේ keyboard එකේ ඒවා තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපි බලමු mouse එකෙත් මොනවද තියෙන්නේ කියලා. ඉතින් mouse එක ගැන කතා කරද්දී අපිට mouse එකෙත් high definition optical mouse එකක් මේක. ඒ වගේම මේකේ අපිට කැමති විදිහට මේ mouse speed එක වෙනස් කර ගන්න පුළුවන්. ඉතින් මේ mouse එකේ තියෙන දේවල් ගැන කතා කරද්දී ඒ දේවල් තමයි අපිට කතා කරන්න තියෙන්නේ. තවමත් අපි channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම පළවෙනිදී bell icon එක click කළා මම දැන් විශ්ව ළඟට ගෙන ගන්න. ඒ වගේම video එකක් හම්බුනේ නැති වරේ පළවෙනි like එකක් දාන්න. මේ video එක ගැන දහස් පළවෙනි comment කරන්න. එහෙනම් අපි ඊළඟ video එක හම්බුමු.